Kitchen Top Tricks. ආයුබෝවන් සුබ දවසක්. Kitchen Top Tricks එක ඉතාමත් ආදරෙන් ඔයා පිළිගන්නවා. ඔන්න අද මං ඔයාලට අරන් ආවා Nokol වලින් හදාගන්න පුළුවන් රසවත් කිරට හදන කිරි වෑංජනයක්. ඉතින් මේ වෑංජනය බැලූ බැල්මටම අල කිරි හොද්දක් වගේ ස්වරූපයක් තිබුණට මේ වෑංජනය සම්පූර්ණයෙන්ම හදන්නේ Nokol භාවිතා කරලා. අල කිරි හොද්දක් වගේ හොඳ තික් කරි එකක් විදිහට හදාගන්න පුළුවන් රසවත් වෑංජනයක්. හරිම රසක් ආස හිතෙන රසක් තමයි මේ වෑංජනේ තියෙන්නේ. සාමාන්‍යයෙන් දානෙකට උනත් ඔයාලට මේ වෑංජනය පිළියෙල කරගන්න පුළුවන්. අපි එහෙනම් බලමු මේ රෙසිපි එක හදාගන්නේ කොහොමද කියලා. Kitchen Top Tricks එක එකතු වෙලා ඉන්න ඔයා තාමත් channel එක subscribe කරේ නැත්නම් subscribe කරලා ඒ subscribe button එකත් සමග මෙන්න bell icon එකේ all button එක click කරන්න. එතකොට ඔයාට මම දාන හැම recipe එකක්ම ඒ වෙලාවෙම බලා ගන්න පුළුවන්. කරි එක හදාගන්න අවශ්‍ය කරන ද්‍රව්‍යයන් සේරම description box එකේ දාලා තියෙනවා. ඒ වගේම මේ image එකකිනුත් ඔයාලට බලා ගන්න පුළුවන් අවශ්‍ය කරන ද්‍රව්‍යයන් සේරම. කරි එක හදාගන්න මම Nokol ගෙඩි දෙකක් ගත්තා. ඉතින් මේ Nokol ගෙඩි දෙක හොඳින් පොත්ත ඉවත් කරලා ඉවර වෙලා කොටස් වලට කපලා මම බත් එක රයිස් කුකර් එකේ ඉදෙන වෙලාවෙම රයිස් කුකර් එකේ ස්ටීම් කොටස තියලා ඉවර වෙලා Nokol ටික හොඳින් තඹගත්තා. ඉතින් ඔයාටත් පුළුවන් රයිස් කුකර් එකේ බත් එක ඉදෙන වෙලාවෙම මෙන්න මේ විදිහට Nokol අල ටික ස්ටීම් කොටසේ තියලා ඉවර වෙලා තඹලා ගන්න. කරි එක හදාගන්න මම මැටි ඇතිලියක් භාවිතා කරනවා. ඉතින් තඹගත්ත Nokol ටික මම මැටි ඇතිලියට මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ පොඩියට කපාගත්ත අවමිරිස් කරල් දෙකක් එකතු කරගන්නවා. රතු ලුණු ගෙඩි 4ක් මෙතන හීනියට කපලා තියෙනවා. ඒකේ රතු ලුණු ගෙඩි 4ක් මම එකතු කරගන්නවා. පොඩියට කපාගත්ත රම්පි කොලයක් එකතු කරගන්නවා. කරපිං චචි දෙහික කොල එකතු කරගන්නවා. පොඩියට කපාගත්ත උඹල කඩ ටිකකුත් එකතු කරගන්නවා. දැන් රසය අනුව ලුණු කුඩු ටිකක් එකතු කරගන්න. උළුහාල් තේ හැන්දක් මම එකතු කරගන්නවා. 3-5 තේ හැඳක් එකතු කරගන්නවා. කහ කුඩු තේ හැඳි භාගයකුත් එකතු කරගන්නවා. භාජනයේ තියෙන ද්‍රව්‍යයන් ටික හොඳින් තැම්බෙන්න අවශ්‍ය කරන ප්‍රමාණයට දිය කිරි ටිකක් මම එකතු කරගන්නවා. දිය කිරි ටික එකතු කරලා ඉවරලා හොඳින් මිශ්‍රණය කලවම් කරලා ඉවරලා මද ගින්දරේ වෑංජනේ පිස ගන්න ඕනේ. කරි එක පිසෙන අතරතුරේදී මම හොඳින් සෝදලා ගත්ත සුදු කැකුළු මේස හැඳි දෙක මෙන්න මේ විදිහට ග්‍රයින්ඩර් කප් එකට එකතු කරගන්නවා. පොල් මේස හැඳි 3කුත් එකතු කරගන්නවා ඒකම. ග්‍රයින්ඩ් කරගන්න අවශ්‍ය කරන ප්‍රමාණයට ජලය ටිකකුත් එකතු කරගන්නවා. දැන් හොඳින් මේ පොල් සහ සහල් ටික ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. දැන් කරි එක හොඳින් ඉදිලා තියෙන්නේ. ඉතින් හොඳ සුවඳකුත් එනවා. දැන් මම ග්‍රයින්ඩ් කරගත්ත සුදු කැකුල් සහ පොල් ටික එකතු කරගන්නවා වෑංජනයට. ඒ එක්කම උකු පොල් කිරි ටිකකුත් එකතු කරගන්නවා. කපාගත්ත තක්කාලි ගෙඩියත් මේ විදිහට එකතු කරගන්නවා. කරි එකට අවශ්‍ය කරන ප්‍රමාණයට ඔයාලට කිරි එකතු කරගන්න පුළුවන්. අබ ක්‍රීම් එකෙන් මේස හැන්දක් විතර එකතු කරගන්නවා මම කරි එකට. මම ගත්ත අබ ක්‍රීම් මේස හැන්ද මේ විදිහට පොල් කිරි මේසනි දෙකක් විතර එකතු කරලා ඉවර වෙලා පොල් කිරි වල හොඳින් දිය කරගෙන තමයි කරි එකට එකතු කරගන්නේ. ඔන්න දැන් අපේ කරි එක පිළියෙල කරලා ඉවරයි. හරිම ආස හිතන රසක් තියෙන මේ වෑංජනේ. ඉතින් මම ගොඩක් ආසයි මේ Nokol කිරි වෑංජනයට. ඉතින් ඔයා try කරලා බලන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඉතින් වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, යාළුවන්ගේ අතර share කරන්නත් අමතක කරන්න එපා.
පුරුදු විදියට වීඩියෝ එකත් එක්ක රැඳී සිටියාට ගොඩාක් ස්තුතියි. ඉතින් මේ වගේ රසවත් වීඩියෝ එකක් සමගින් හමු වීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නම්. ඔයාට සුබ දවසක්.